හලෙලූයා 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 හලෙලූයා. උදයින් උදය මගේ සිත අලුත් කරයි සමිඳුන්. ඒ අලුත් සිතින් හෝසන්න කියා නමදිමු සමිඳුගේ දෙපා. උදයින් උදය මගේ සිත අලුත් කරයි සමිඳුන්. ඒ අලුත් සිතින් හෝසන්න කියා නමදිමු සමිඳුගේ දෙපා. හෝසන්න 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 හෝසන්න. උදයින් උදය මගේ ගත සුවපත් කරයි සමිඳුන්. ඒ සුවැති ගතින් හෝසන්න කියා නමදිමු සමිඳුගේ දෙපා. හෝසන්න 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 හෝසන්න. උදයින් උදය මගේ ආත්මය පුබුදු කරයි සමිඳුන්. ඒ ආත්මයෙන් හෝසන්න කියා නමදිමු සමිඳුගේ දෙපා. හෝසන්න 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 හෝසන්න. ඕ ස්වාමිනේ, උදයෙන් උදය ස්වාමිනේ මගේ සිත අලුත් කරන මගේ දෙවියන් වහන්සේට ස්තුති වේවා ස්වාමිනේ. උදයෙන් උදය ස්වාමිනේ මගේ ආත්මය පෝෂණය කරන්නේ ඔබයි ස්වාමිනේ. මගේ ආත්මය ශක්තිමත් කරන දෙවියන් වහන්සේට මම ස්තුති කරනවා, ප්‍රශංසා කරනවා ස්වාමිනේ. උදයෙන් උදය ස්වාමිනේ ඔබ වහන්සේ මා සමග සිටිමින් මට ආශිර්වාද කරමින් මාව රැගෙන යන නිසා ස්තුතියි ස්වාමිනේ. ඊයේ රාත්‍රියේ මට සුව නිින්ද දීලා මේ උදෑසන ස්වාමිනේ මගේ ආත්මය පුබුදු කරපු නිසා ස්තුතියි ස්වාමිනේ. මගේ ආත්මය ඔබට ස්තුති කරන්න ප්‍රශංසා කරන්න දුන්නා කරුණාව නිසා ස්තුතියි ස්වාමිනේ. ඔබ වහන්සේව සිහි කරන්න දෙන කරුණාව නිසා ස්තුතියි ස්වාමිනේ. උදෙන් උදේ ස්වාමිනේ අවදි වෙච්ච වෙලාවේ ස්වාමිනේ අපිට මේ මට මේ දෙන පරිසරය නිසා ස්තුතියි ස්වාමිනේ. මේ ලස්සන පරිසරය මැව්වේ ඔබයි ස්වාමිනේ. මං ඔබට ස්තුති කරනවා ස්වාමිනේ. ඒ පියාසර කරන කුරුල්ලෝ නිසා ස්තුතියි ස්වාමිනේ. ඕ ස්වාමිනේ මේ ලස්සන ස්වාමිනේ දකින්න දීලා තියෙන ඇස් නිසා ස්තුතියි ස්වාමිනේ. මගේ පියාණනි ඔබට.